සුබ දවසක් යාළුවනේ. අදත් මම ඔයගොල්ලන් පිළිගන්නේ අලුත් ස්ප්‍රින්ග් බූට් ලෙසන් එකකටයි. අද අපි ෆිල්ටර්ස් වගේ නවත්තපු තැනින් ආපහු පටන් ගමු. මේ ලෙසන් එකේ මම ෆිල්ටර්ස් පාඩම ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. අපි දැන් බලමු. කලින් අපි එක්සැම්පල් එකක් බැලුවා ෆිල්ටර්ස් වලට කවුන්ට් එක බලන්න රික්වෙස්ට් කවුන්ට් එක. දැන් අපි එක්සැම්පල් එකක් බලමු. ලොගින් එකක් ෆිල්ටර් වලින් හදන හැටි. ෆිල්ටර් එකක් ලොගින් එකකට හදන ආකාරය අපි දැන් බලමු. මුලින් අපි ෆිල්ටර් 1 එකට ගිහිල්ලා අපේ ෆිල්ටර් එකට අපි ඒක මැප් එක කරලා තියෙන web.xml එකේ ෆිල්ටර් 1 ෆිල්ටර් ක්ලාස් එක දීලා ඊට පස්සේ ෆිල්ටර් මැපින් එකේ URL පැටර්න් එක all කියලා all නෙමෙයි 8080 කියලා දීලා URL පැටර්න් එක දීලා තියෙනවා. අපි දැන් ෆිල්ටර් එකට යමු. අපි ෆිල්ටර් එකේ මෙතන අපි HTTP server request එකක් හදමු r කියලා request කියලා ඊට පස්සේ ඒක ખાસ කරගමු HTTP servlet එකට. ඊට පස්සේ අපි if එකක් දාලා r.getSession.getAttribute u බලමු not equals to null කියලා. එහෙමනම් do filter call කරමු request response කියලා. ඇත්තටම chain.do filter. හරි. ඊට පස්සේ අපි else එකක් දෙමු. else එකේ කියමු else එකේ අපි request dispatcher එක පාවිච්චි කරමු. request.getRequestDispatcher මේකේ web INF folder එකේ තියෙන index.jsp එකට forward කරන්න කියලා else අවස්ථාවේදී අපි මේක මෙහෙම දෙමු. හරි. දැන් අපි ඊළඟට index එකේ index.jsp එකේ code එක දෙමු. මුලින්ම අපි tag library එකක් දෙමු. මේකට අපිට tag library එකක් යොදා ගන්න ඕනේ. මේකේ tag lib කියලා දෙමු. add tag lib prefix x එකක් දෙමු. URL එක දෙමු JSTL core කියන එක. දැන් අපි x වලින් tag එකක් හදමු. x choose tag එක. මේකේ ඇතුලේ තව tag එකක් හදමු x when tag එක. ඒකේ ටෙස්ට් කරමු අපි session scope.show any null කියලා. ඒ කියන්නේ session scope එකේ තියෙන u value එක not null ද කියලා බලනවා. එකයි කරන්නේ. එහෙමනම් අපි x import කරමු අපේ process.jsp එක. ඊළඟට අපි when එකට පස්සේ otherwise එකක් දෙමු. otherwise එකේ අපි form එකක් දෙමු. form එකේ action එකට අපි index.jsp දෙමු. ඊට පස්සේ input tags ටිකක් දෙමු. input type text name එකක් දෙමු name කියලා. ඊළඟට තව input tag එකක් දෙමු. input type password name pass කියලා. ඊළඟට අපි input submit එකක් දෙමු. input type submit value එක දෙමු login කියලා. හරි. දැන් අපි මේක save කරලා මේක run කරලා බලමු දැන් output එක. දැන් අපි localhost 8080 වලට යමු. අපිට එනවා අපේ login form එක. මේක ආවේ session attribute එකක් අපි දැන් දීලා නැති නිසා session attribute එක null නිසායි මේ login form එක අපිට print උනේ. දැන් අපි login form එක නැතුව session attribute එකක් දීලා මේක refresh කරලා බලමු. අපි scriptlet tag එකක් හදමු. මේකේ session
set attribute කරමු u කියන key එකෙන් අපේ නමක් දෙමු Kulesh කියලා. දැන් save කරලා මේක run කරලා බලමු. දැන් අපි refresh කරාම process.jsp එක එනවා. ඒ කියන්නේ අපේ session attribute එක වැඩ කරනවා කියන එකයි වෙන්නේ. හරි. අපි දැන් බලමු multiple filter mapping කරන ආකාරය. ඒකට මේක තමයි පාවිච්චි කරන්නේ. add web filter name filter 1 දීලා url patterns කියන එකට curly brackets ඇතුලේ double clauses ඇතුලේ අපේ URL patterns අපිට දෙන්න පුළුවන් මේ විදිහට /process.jsp /new.jsp කියන මේ URL pattern අපිට දෙන්න පුළුවන්. ඒ වගේම XML එකෙත් අපිට දෙන්න විදියක් තියෙනවා. අපි දැන් මේ web URL patterns ටික copy කරලා අපේ filter 1 එක උඩින් paste කරලා බලමු. මේ විදිහට තමයි ඒක වැඩ කරන්නේ. web field එකක් දෙන්නේ මෙහෙමයි. ඒක URL patterns ඕන තරම් අපිට දෙන්න පුළුවන්. හරි. අපි දැන් බලමු URL patterns ගොඩක් XML file එකක දෙන ආකාරය. මේකට අපි තව URL pattern එකක් දෙමු මෙතන. index.jsp කියලා. ඒක ඇත්තටම backslash ම තමයි. තව එකක් දෙමු URL pattern එකක් process.jsp කියලා. තව URL pattern එකක් දෙමු new.jsp කියලා. දැන් මේ URL pattern හැම එකක්ම අපේ web field එකෙන් පාවිච්චි වෙනවා. අපි දැන් බලමු servlet එකක් හවු JSP එකක් වැඩ කරන විදි ආකාර තුන. මුලින්ම HTTP request එකක් client side එකකින් ආවම තමයි වැඩ කරන්නේ. ඊළඟට servlet forward එකෙන් සහ servlet include එකෙන්. මේ methods අපිට කියලා දෙන field එකක් execute වෙන ආකාරය. මේකට අපි dispatcher type කියලා call කරනවා. අපේ mapping filter map එක never map වෙලා තිබ්බොත් dispatcher type එක දීලා තිබ්බේ නැත්නම් default dispatcher type එක වෙන්නේ client. ඒ කියන්නේ include. නෑ ඒ කියන්නේ request කියන එක. අපි දැන් මේ අපේ web.xml එකේ dispatcher type එකක් දෙමු. dispatcher include කියලා. නෑ request කියලා. අපි දැන් අපේ application එක run කරමු වැඩ කරයිද කියලා බලන්න. දැන් run කරාම අපේ application එක වැඩ කරනවා. ඒ කියන්නේ request dispatcher එක වැඩ කරනවා කියන එකයි වෙන්නේ. ඒ වගේම forward උත් තියෙනවා. මේක වැඩ කරන්නේ request dispatcher එකක forward request response දුන්නාම. අපි මේ example එකට මේ code line එක දීලා බලමු. දැන් මේක run කරලා output එක බලමු. ඊට කලින් අපි මෙතන forward කියලා දෙන්න ඕනේ. හරි. දැන් අපි මේක run කරලා බලමු. අපේ request.getRequestDispatcher web inf index.jsp එකට forward දෙන්න ඕනේ. මේක ඇත්තටම අපි process.new.jsp එකට forward කරමු. index එකේම නේ තියෙන්නේ. ඒක නිසා අලුත් එකකට forward කරමු. දැන් අපි run කරලා බලමු. දැන් refresh කරාම අපේ new.jsp එකට අපිට එනවා. හරි. අපි new.jsp එකේ වෙනස් කරගමු. මොකද මේක හරියටම අපිට දැනගන්න. new JSP කියලා මේකට නම දීලා දැන් මේක run කරලා බලමු. දැන් refresh කරාම new JSP කියලා එනවා. හරි. මේ විදිහට include උත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. include directive එකට මේක වැඩ කරන්නේ නැහැ translation time එකේ වෙන නිසා. filter work කරන include එකේ
request එකක් send කරන්න නැතුව හා forward එකක් නැතුව. filter mapping වලදී අපි dispatcher types දෙකක් එක සැරේ දෙන්න පුළුවන්. request සහ forward දෙකම එක සැරේ දෙන්න පුළුවන් අපේ dispatcher types වලට. අපි දැන් මේකට request dispatcher එකක් දීලා බලමු මොකක්ද වෙන්නේ කියලා. දැන් මේක save කරමු, run කරමු. මොකද output එකක් ආවොත් ඒ කියන්නේ මේක වැඩ කරනවා කියලායි. හරි, ඒ කියන්නේ මේක වැඩ කරනවා කියන එකයි වෙන්නේ. අපි දැන් බලමු dispatcher type එකක් annotate කරන ආකාරය. ඒකට අපි කරන්නේ add web filter කියලා call කරලා filter name එකක් දෙමු. අපි filter 1 අපේ filter 1 filter එක පස්සේ URL pattern එක දෙමු backslash. ඒ වගේම ඊළඟට dispatcher types කියන එකට දෙමු. dispatcher types කියලා එකට දෙමු dispatcher type dot request කියලා. මේ විදිහට එකක් දෙන්න පුළුවන්. අපිට ගොඩක් දෙන්න ඕනේ නම් ඒක දැන් කට් කරලා අපි curly brackets දීලා ඒක ඇතුලේ double quotes ඇතුලේ dispatcher නෑ double quotes ඇතුලේ නෙමෙයි dispatcher type dot request දෙන්න පුළුවන්. සහ dispatcher type dot include හරි forward උයි දෙන්නත් පුළුවන්. මේ විදිහට තමයි මේ dispatcher types වැඩ කරන්නේ අපේ filters වල. අපිට dispatcher type request එක forward එක සහ include එක මේකට දෙන්න පුළුවන්. අපි URL pattern එක මෙහෙම backslash දෙන්න නැතුව backslash star දුන්නොත් ඔක්කොම URL patterns වැඩ කරනවා. ඒකයි එතෙන්දි වෙන්නේ. මේක අපි all.jsp දුන්නොත් ඔක්කොම JSP වලට අපේ URL patterns ටික වැඩ කරනවා. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. හරි. අපි අද පාඩමින් ඉගෙන ගත්තා filter එකකින් login එකක් හදන ආකාරය සහ filter එකකින් filter එක web filter එක multiple web filters map කරන ආකාරය අපි ඉගෙන ගත්තා. සහ අපේ servlet එක JSP එක execute වෙන අවස්ථා තුන client request forward සහ include තුන ඉගෙන ගත්තා. ඒ වගේම filter multiple filters map කරන්න ඉගෙන ගත්තා. ඒ වගේම dispatcher types ගැන ඉගෙන ගත්තා. request forward සහ include dispatcher types ඉගෙන ගත්තා. සහ අපි ඊළඟට dispatcher types map කරන්න අපේ filter එකේ ඉගෙන ගත්තා. සහ web xml එකේ filter dispatcher types map කරන්න අපි ඉගෙන ගත්තා මේ පාඩමෙන්. අද ගොඩක් අපි ඉගෙන ගත්තා මේ පාඩමෙන්. හරි. ඉතින් අද මම ඕගලන්ට filters lesson එක අවසන් කරනවා. ඊළඟ දවසේ අලුත් lesson එකකින් මම ඕගලන්ට මගේ Springboard channel එකට එනවා. එතකන් goodbye guys.